Potential Hub Education YouTube channel. ආයිබෝන් කියලා විද්‍යාන සිරු දෙනාම ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලූප්ස් ගැන. ඒතර ලූප්ස් කියන්නේ මොනවද? ලූප්ස් කියන්නේ මොකක් හරි කෝඩ් සෙට් එකක් ඒකත් කිසියම් වූ කෝඩ් සමුදායක්, කෝඩ් කෑල්ලක්, හරි? කෝඩ් බ්ලොක් එකක්. නැවත නැවත ක්‍රියාත්මක වන කෝඩ් බ්ලොක් එකක්. මොකක් හරි කොන්දේසියක් ඉෂ්ට වන තාක්කල්, හරි? මොකක් හරි කොන්දේසියක් ඉෂ්ට වන තාක්කල් නැවත නැවත ක්‍රියාත්මක වෙන කෝඩ් බ්ලොක් එකක් තමයි මේ කියන්නේ ලූප් එකක් කියන්නේ. හරි? එතකොට ලූප්ස් වර්ග දෙකක් තියෙනවා Python වල. for loops සහ while loops. හරි? for loops සහ while loops. එතකොට අපි කතා කරන්න යන්නේ for loops ගැන විතරයි මේ වීඩියෝ එකේදී. ඊළඟ වීඩියෝ එකේදී while loops ගැන කතා කරමු. හරි? එතකොට for loop එකක් ලියන්නේ කොහොමද? for loop එකක් ලියන්නේ කොහොමද? එතකොට ඒක ලියන්නේ මෙහෙමයි. for කියලා ලියලා මේ සරල for loop එකක් ලියන්න යන්නේ. for ඊළඟ දාන්න ඕනේ variable එකක්. එතන අපි මම ඒක i කියලා දානවා. i in range කියලා generator function එකක් තියෙනවා. ඉතින් මේක එච්චර මම ඔයාලා highlight කරන්නේ නැහැ. functions ගැන අපි තාම කතා කරලා නැහැ. ඉතින් දැන්ට මෙහෙම range දාලා වරහන් දෙකක් දාලා ඒක ඇතුළට සංඛ්‍යාවක් දානවා කියලා දැන්ට හිතා ගන්න. ඊට පස්සේ colon එක දාලා enter කරන්න. ඒතකොට ඔයාලට පේනවා cursor එක indent වුණා. හරියට නිකන් අර if condition වීඩියෝ එකේදී මම ඔයාලට පැහැදිලි කරා වගේ. හරිද? එතකොට මෙතන print මම දානවා Python කියලා. Python කියලා ඒක print කරනවා. බලන්න මොකද වෙන්නේ කියලා. මෙතන දැන් මම 5 දැම්මා. 5 දැම්මේ මොකද කියලා ඔයාලට තේරෙයි මම මේක run කරාට පස්සේ. ඔයාලට පේනවා Python කියන එක 5 සැරයක් print වෙලා තියෙනවා. මේක නිකන් Python මේ print Python කියන එක 5 සැරයක් අපි පේලි 5ක ලිව්වා වගේ තමයි මෙතන මේ for loop එකෙන් පේලි දෙකෙන් කරේ. හරිද? ඉතින් ඒක තමයි තියෙන විශේෂත්වය. ඉතින් loops වල මේ for loop එකේ දැන් මෙතන 10ක් දැම්මොත් 10 පාරක් print වෙනවා. හරි? ඊට පස්සේ ඔයාලා මෙයාත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරලා බලන්න range function එකත් එක්ක. එතකොට මෙතන මේ i කියන එක මම print කරලා පෙන්නන්න. i මේ print කරලා පෙන්නුවාම ඔයාලට පේන 0 සිට 4 දක්වා 0 1 2 3 4 වෙනකන් සංඛ්‍යා ටික print වෙලා තියෙනවා. හරි? එතකොට ඒ කියන්නේ 5 දැම්මොත් මෙතනට 0 සිට 4 දක්වා. 10 දැම්මොත් මෙතනට 0 සිට 9 දක්වා. 0 සිට 9 දක්වා. හරි? ඉතින් ඒක තමයි range එක හැදලා තියෙන විදිය. ඒක හදලා තියෙන විදිය ඒ කියන්නේ බිඳුවෙන් පටන්ගෙන මේ අපි ස්ටොප් කරන මේ ඉන්ටිජර් එකක් තියෙනවනේ ඒකට කලින් එක දක්වා වූ සියලුම ඉන්ටිජර්ස් ටික මෙතන දශම සංඛ්‍යාවක් දැම්මොත් මොකක් වෙයිද? 5.5 වගේ. Float cannot be interpreted as an integer. හරිද? ඉතින් error එකක් එනවා. මෙතන ඔයාලට දාන්න පුළුවන් නිකිලයක් පමණයි. හරිද? එතකොට එතන යාලා කියලාම තියෙනවා මම හිතන්නේ මෙතන දැන් මෙයාගේ ડોකියුමන්ටේෂන් එක බැලුවොත් මෙතන තියෙනවා මේක ඉන්ටිජර් කියලා කොහෙවත් තියනවද? integers start to stop or sequence of integer returns an object that produces a sequence of integers from start to stop. එතන integers තමයි එතන තියෙන්නේ. ඉතින් දශම සංඛ්‍යා දාන්න බෑ. හරිද? එතකොට 5 දැම්මොත් 0 සිට 4 දක්වා වූ. ඒ කියන්නේ මේ 5 ඇතුළත් වෙන්නේ නැහැ. ඊට කලින්
ඉන්ටිජර් එක දක්වා සියලුම භාගයන් ටික එනවා. හරිද? එතකොට මේ රේන්ජ් එකේ තව තියෙන හැඩ දෙකක්. එක හැඩයක් තමයි මම කියනවා එකෙන් පටන්ගෙන නවතින්න 5 දක්වා. 5 දක්වා කියනකොට 4ෙන් තමයි නතර වෙන්නේ. හරිද? ඒතර මේක රන් කරොත් එහෙම 1 සිට 4 දක්වා වූ සියලුම නිකිල සංඛ්‍යා ටික එනවා. මේ විදිහට ඉලක්කම් දෙකක් ඔයාලා දැම්මොත් මේක කමාවක් දාලා පටන් ගැනීම තමයි ස්ටාර්ට් එක. මේක ස්ටොප් එක. හරිද? ඒතකොට ඒක දැනගන්න. හරිද? තව මොනවද තියෙන්නේ මේකේ? මේ තව හැඩයක් තියෙනවා. හරිද? තව කමාවක් දැම්මට පස්සේ ඔයාලට පේනවා ස්ටෙප් කියලා එකක් තියෙනවා. ස්ටාර්ට්, ස්ටොප්, ඊට පස්සේ ස්ටෙප්. ස්ටෙප් කියන්නේ කොච්චර වරකට කොච්චරක් ඉහළට නගිනවද මේ දෙකෙන් පටන්ගෙන පියවර කීයක් උඩට යනවද? ඉන්ටිජර් කීයක් ඉහළට යනවද? ඉන්ටිජර් කීයක් පහළට යන්න පුළුවන්. ඉන්ටිජර් කීයක් ඒ කියන්නේ කොච්චර මොන වගේ ස්ටෙප් එකක් ගන්නවද යා. ඒකට තේරෙන්නේ මෙහෙම කරද්දී. මම මෙතන දෙක දැම්මොත් මොකක් වෙයිද කියලා බලන්න. රන් කරමු 1යි 3යි ආවා. ඒ කියන්නේ එකෙන් පටන් ගත්තා. එකට දෙකක් එකතු කරා 3යි 3 5ට වඩා කුඩයිනේ. එහෙනම් 3 ගත්තා. ඊට පස්සේ 3ට දෙකක් ආයෙ එකතු කරනවා 5යි. එතකොට 5ට වඩා කුඩා නෑනේ. 5 දක්වාන අපි ගන්න මෙතන ස්ටොප් එක 5නේ ගහන්නේ නෑනේ. එතකොට මෙතනින් ඉවරයි. දැන් මෙතන 10 දැම්මොත් 1 සිට 9 දක්වා 1 සිට 10 දක්වා සංඛ්‍යා ටික හැබැයි 1 ඉඳලා 10 දක්වා සංඛ්‍යා ටික එන්නේ එකට ස්ටෙප් එක දෙකක් කරගෙන. ඒ කියන්නේ 1 ඉඳලා 2ක් පයින්නවා 3යි 3 ඉඳලා 2ක් පයින්නවා 5යි 5 ඉඳලා 2ක් පැනන 7යි 7 ඉඳලා 2ක් පැනන 9යි 9 ඉඳලා 2ක් පැනනොත් 11ක් වෙනවා. ඒ 11ක් බෑනේ ස්ටොප් එක මම දාලා තියෙන 10යි. ඒතර උඩරිම යන්න පුළුවන් 9ට වෙනකම් විතරයි යාට. එතකොට මේක තමයි රේන්ජ් වල හැඩ ටික. හැඩ තුනක් තියෙනවා රේන්ජ් ෆන්ක්ෂන් එකේ. ඒතර හැඩ තුන තමයි ඔයාලට වෙන්නේ. දැන් මේක අනිත් පැත්තට කරන්නත් පුළුවන්. වැඩි සංඛ්‍යාවක ඉඳලා අඩු සංඛ්‍යාවකට යන්නත් පුළුවන්. මම මෙතන ඍණ එක කියලා පාස් කරා. බලන්න මොකද වෙන්නේ කියලා. 10 ඉඳලා 10 9 8 එක බිඳුව ගන්න බෑ. ස්ටොප් කියන එක ඇවිල්ලා එක්ස්ක්ලූසිව්. ඒක ඉන්ක්ලූසිව් නෙමෙයි. ඒ කියන්නේ බිඳුව කියලා දැම්මොත් මෙතන ස්ටොප් එකට දාන වැලියු එක ගන්නෙ නැහැ. ඊට කලින් වැලියු එකට එනකන් තමයි ගන්නෙ. ඊට හරි. එතකොට 10 ඉඳලා අඩු වීගෙන එනවා. මේ ඍණ එක දැම්ම ඉඳලා අඩු වෙනවා. 10 ඉඳලා අඩු වීගෙන එනවා. 10 9 8 7 එහෙම ඇවිල්ලා එකට ඇවිල්ලා ආපහු බිඳුවට එන්නේ නැහැ. මොකද බිඳුව තමයි අපි ස්ටොප් එක දාලා තියෙන්නේ. බිඳුවට කලින් එක වෙනකන් සංඛ්‍යා ටික ඔක්කොම එනවා. ඕක තමයි මේ for loop එකේ මේ range function මම දැන් range වල හැඩ කීපයක් කතා කරා. for loop එක ගැන කතා කරා. ඉතින් දැන් මේක පාවිච්චි කරලා මොකක් හරි වැඩක් කරන්න තමයි අපිට ඕනේ. හරිද? ඉතින් for loop එකේ මොකක් හරි exercise එකක් අපි බලමු. මම ඔයාලට අපි බලමුකෝ exercise එකක් මම බැලුවා සයිට් එකකින් මේ අපි බලුවා එක්සර්සයිස් එකක් බැලුවේ මම. ඉතින් මෙන්න මේ වගේ පැටර්න් එකක් ඔයාලා පුළුවන් ද print කරන්න. හරිද? ඒ කියන්නේ දැන් 1 සිට 5 දක්වා නම් දෙන්නේ මේ විදිහට print වෙන්න ඕනේ. මේ පැටර්න් එක print වෙන්න ඕනේ. ඊළඟ 1 ඊට 1 2 1 2 3 1 2 4 1 2 3 4 5. හරි? එතකොට මේ පැටර්න් එක print කරන්නේ කොහොමද? මම මේක කමෙන්ට් එකක් දාන්න මගේ කෝඩ් එකට. මම මේක මකනවා මල්ටි ලයින් කමෙන්ට් එකක් දාමු. ඔන්න ඕක print කරන්න තමයි ඕනේ. හරිද? මේක print කරන්න තමයි ඕනේ. කොහොමද කරන්නේ? මෙතනදී ඇත්තටම මේක print කරන්න ඔයාලට මම ඔයාලට දැන් වීඩියෝ එක පෝස්ට් කරන්න පුළුවන් මේක කරන්න.
ඊට පස්සේ ඔයාලා රිසියුම් කරන්න මගේ සොලියුෂන් එක බලන්න. හරිද? හරි. එතකොට මම හිතනවා ඔයාලා කරන්න ඇති සමහර විට කරගන්න බැරි වෙන්නත් ඇති සමහරට. අපි බලමු මේ කොහොමද කරන්න කියලා. කෙලින්ම අපි දැන් මේ එකේ සිට 5 දක්වා සංඛ්‍යා ටික අන්තිමටම ඇවිල්ලා තියෙනවානේ. ඒක නිසා අපි අපිට මුලින්ම මෙහෙම කඩා ගමුකෝ මේක ලේසිම වැඩේ මෙහෙම. මෙහෙම කිව්වොත් ඒක තව පැහැදිලි වෙන්න පුළුවන්. මෙතන දැන් පේලි කීයක් තියෙනවද? පේලි 5ක් තියෙනවා. එහෙනම් පේලි 5ට print statement 5 සැරයක් print statement එක 5 සැරයක් call කරන්න ඕනේ. print function එක 5 සැරයක් call කරන්න ඕනේ. හරිද? එතකොට ඒකින්ද අපිට for I in range 5 කියන එක ගන්න වෙනවා. හරිද? එතකොට අපි print I දාලා මේක print කරමු බලන්න. එයාට පේනවා බිංදුවේ සිට 4. නමුත් මෙතන 1 සිට 5 දක්වානේ ඇවිල්ලා තියෙන්නේ නේද? එහෙනම් අපිට මෙහෙම කරන්න පුළුවන් 1,6 කියලා. මේක රන් කරොත් 1 සිට 5 දක්වා ටික ඇවිල්ලා තියෙනවා. හරිද? එතකොට කොහොමද කරන්නේ? හරි. මෙහෙමයි කරන්නේ. හරිද? මෙහෙම කරලා pattern කියලා variable එකක් ගන්නවා. ඒකේ මම මුලින්ම පටන් ගන්නවා I කියලා. හරිද? I කියලා පටන් ගන්නවා. ඊට පස්සේ ඒකට එකතු කරනවා ස්පේස් එක. ඊට පස්සේ ඒ pattern කියන එක තමයි මම print කරන්නේ. හරිද? pattern කියන එක තමයි මම print කරන්නේ. හරිද? මේක රන් කරොත් error එකක් එනවා. මම කරලා පෙන්නන්න. මේ integer එකකට මොකද මේ හේතුව මෙතන මේක integer එකක්. මේක string එකක්. integer එකක් string එකකට එකතු කරන්න බෑ. concatenate කරන්න ඒක මේ concatenate කරන්න නම් මෙයා string එකක් වෙන්න ඕනේ. හරි? එහෙම නැත්නම් integer එකක් string එකකට එකතු කරන්න බෑ. ඒකයි. වැරද්ද. එතකොට මේ plus එක පාවිච්චි කරලා ඒක කරන්න බෑ. එතකොට මෙයා integer එක මේ string මේ integer එකත් string එකක් බවට convert වෙන්න ඕනේ. string එකක් බවට convert වෙන්න ඕනේ. ඒකට ඔයාලට මෙතන str කියලා function එකක් තියෙනවා. ඒකෙන් cast කරගන්න ඕනේ මෙයා string එකක් විදියට. දැන් මේක run කරොත් ඔයාලට පේනවා ඒත් වෙනසක් වුණේ නැහැ. හරි? මේක ස්පේස් එකක් ඇවිල්ලා තියෙනවා එච්චරයි. හරි? අපිට මේ එක නම් තිබ්බ ඊළඟට 1 2 වෙන්න ඕනේ. ඊට පස්සේ 1 2 3 වෙන්න ඕනේ. ඔකට කරන්න තියෙන්නේ මේක අරකට මෙන්න මෙතනට ප්ලස් එක දැම්මොත් වැඩේ හරියනවා. ඉස්සෙල්ලා pattern කියන එක අපි define කරන් ඉන්න ඕනේ උඩින්. ඒක empty string එකක් විදියට මේක දැන් run කරොත් ඔයාලට පේනවා ඒ pattern එක ආවා. හරිද? මෙතන කරන්නේ pattern කියන variable එක update කරනවා අපි හැමතිස්සෙම. ඒකට ආපහු කලින් තිබ්බ එක එකතු කරන්න ඕනේ ස්පේස් එකක් එක්ක. ඒතර මුලින්ම මුකුත් නැහැ. පටන් ගත්ත එකෙන් එයාට ස්පේස් එකක් එකතු කරා. එක ස්පේස් කියන එක pattern එකට එකතු කරා. ඊළඟට ආපහු මේ loop එක කරගෙන ඇවිල්ලා අංක 2 එනවා. අංක 2 ස්පේස් එකක් එකතු කරලා ඒකට එකතු කරා. එහෙම. මේකේ තව ප්‍රශ්නයක් තියෙනවා. මේකේ තව දෝෂයක් තියෙනවා. හරි? තව මේකේ දෝෂයක් තියෙනවා. මොකද මේ අවසාන ස්පේස් එකක් තියෙනවා. නේ? ඒක අපිට ඕනේ නෑනේ. ඒක අපිට ඕනේ නෑ. හරිද? ඒකට මොකද්ද කරන්න පුළුවන්?
ඒකට මොකද්ද කරන්න පුළුවන්? බලමු කල්පනා කරලා. අපිට මෙහෙම කරන්න පුළුවන්. මේ ස්පේස් එක මම මුලට දානවා. හරිද? බලන්න මොකද්ද කරන්න කියලා. මම මේ ස්පේස් එක මුලට දාලා මුලට දාලා රන් කරනවා. හරි? බලන්න මොකද වෙන්නේ කියලා. මෙන්න මේ ස්පේස් එකක් වැඩිපුර ඇවිල්ලා තියෙනවා. හරිද? ඉස්සරහට තමයි ආවේ. අපිට ඉස්සරහට ඕනෙත් නෑ ඔක. හරිද? හරිද? එහෙම නැත්තම් කලින් තිබ්බ විදිහට තිබ්බොත් මම කලින් තිබ්බ විදිහට තියන්න. මේක දැම්මම පිටිපස්සට ස්පේස් එකක් එනවා. මේ ස්පේස් එක එනවා. හැමෝගෙම. ඔයාලට කරන්න ඕන මෙතන පින් පැටර්න් එක පින් කරනකොට ස්ට්‍රිප් කියලා මෙතඩ් එකක් තියෙනවා. ඒ ස්ට්‍රින්ග් මොකක් හරි ස්ට්‍රින්ග් එකට අදාළ ස්ට්‍රිප් කියන්නේ මේ කෙලවරේ සහ ආරම්භයේ තියෙන හිස්තන් මකලා දාන එක තමයි ස්ට්‍රිප් එකෙන් කරන්නේ. දැන් මේක රන් කරොත් එහෙම ඔයාලට පෙනේ මේ ඒ හිස්තන එන්නේ නැහැ. ඒ හිස්තන එන්නේ නැහැ. ඕක දකුණු පැත්තෙන් මේ ස්පේස් එක ආවේ. ඒ හින්දා අපිට ඕන නම් මේක R ස්ට්‍රිප් කියලා එකක් තියෙනවා. R ස්ට්‍රිප් එක දෙන්න පුළුවන්. ඒතර දකුණු පැත්තේ හිස්තන විතරයි මැකෙන්නේ. වම් පැත්තේ හිස්තනක් නැති හින්දා අපිට දකුණු පැත්තේ හිස්තන කියලාම කියන්න පුළුවන්. දකුණු පැත්තේ හිස්තනම මකන්න කියලා කියන්න පුළුවන්. ඒතර දකුණු පැත්ත කෙලවරේම තියෙන හිස්තන මකන්න කියලා කියන්න පුළුවන්. ඒතර මේ R ස්ට්‍රිප් කියන්නේ ඒක. එතකොට මේ විදිහට මේක මැකිලා එනවා. ඉතින් ඕක තමයි එක්සර්සයිස් එක. තව මම ඔයාලට එකක් දෙන්නම්. මම මේ සයිට් එකකින් බලන්නේ ඇත්තරම මේ for loops පාවිච්චි කරලා කරන්න පුළුවන් එක්සර්සයිස් මොනවද කියලා. හරි මෙහෙම එකක් තියෙනවා. මේක ගෙනල්ලා පෙන්නුවොත් write a program to accept a number from a user and calculate the sum of all numbers from 1 to given number. For example, if the user entered 10, the output should be 55. එකේ සිට 10 දක්වා දැන් 10 කියලා දැම්මොත් එකේ සිට 10 දක්වා තියෙන සියලුම නිකිර සංඛ්‍යාවල එකතුව print කරලා වෙන්න. ඉතින් මේක ඔයාලා කරලා බලන්න. මම homework එකක් විදිහට ඔයාලට දෙනවා. ඉතින් මේ සයිට් එකේ මම මේ නිකන් Google search කරලා ගත්ත සයිට් එක. ඒතර මේකේ loops for loops වලට අදාළ මේ කියලා තියෙනවා මොකෙන්ද කරන්නේ මේක while loops the for loop සමහරව help දීලා තියෙනවා මොන loop එකෙන්ද කරන්න ඕනේ එහෙම කියලා බලන්න පොඩ්ඩක් ආන්සර් එක බලන්න යන්න එපා. ඉතින් කරගන්න බැරිම නම් බලන්න අන්තිමට. ඉතින් Pi native කියලා සයිට් එක කරලා බලන්න. එහෙම තමයි ඔයාලා මේක ප්‍රැක්ටිස් වෙන්න පුළුවන්. හරිද? මේක තමයි අද වීඩියෝ එකේ සමස්තය. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මතක ඇතුව ඔයාලට මගේ වීඩියෝස් ඔයාලට දාපු සැනින් බලා ගන්න ඕන සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට නොටිෆිකේෂන් එකක් එවි. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.